අයිබෝ ලංකාඩ ප්‍රගයන් කොප්පේ MySQL පාඩම් මලයි 16 වෙනි කොටසත් එක්ක ඔයාලව සාදරයෙන් පිළිගන්න. අපි අද කතා කරන්න යන්නේ like operator එක ගැන. හරි. අපි අන්තිමටම කතා කරේ cross join එක ගැන. ඒ වගේම මේ වෙනකොට අපි කොටස් 15ක් කතා කරලා ඉවරයි. අද අපි බලන්න යන්නේ 16 වෙනි කොටස, ඒ කියන්නේ like close එක ගැන. ඉතින් ඔයාලා කාට හරි තාම අපේ වර්ණ වීඩියෝස් ටික බලන්න බැරුණා නම් මේ උඩ වැටෙන link එකෙන් ගිහිල්ලා ඒ ටික බලන්න පුළුවන්. මේ තියෙන්නේ අද වීඩියෝ එකෙන් අපි කතා කරන්න බලාපොරොත්තු වෙන දේවල්. මොකක්ද මේ like operator කියලා කියන්නේ? ඇයි අපිට මේක ඕන වෙන්නේ? කොහොමද අපි like operator එක use කරන්නේ? ඒ වගේම අපි හිතමු මොකක් හරි එක අකුරකින් පටන් ගන්න set එකක් කොහොමද මේ like operator එක use කරලා filter කරගන්නේ? ඒ වගේම මොකක් හරි අපි දීපු අකුරකින් ඉවර වෙන set එකක් කොහොමද filter කරන්නේ? ඒ වගේම අපි දීපු අකුරු ටික දෙපැත්තේ මොනවද තිබුණා කවන්නේ මැද ඒ අකුරු ටික තියෙන විදිහට කොහොමද filter කරලා බලන්නේ කියන එක තමයි අද වීඩියෝ එකෙන් අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. හරි. අපි යන කෙලිමේටට බහිමුකෝ. ඊට කලින් තාමත් ඔයාලා අපිව subscribe කරලා නැත්නම් පල්ලෙහා තියෙන subscribe button එක ඔබලා bell icon එකත් click කරන්න. එතකොට ඔයාලට අපිට පුළුවන් ඉස්සරහ වීඩියෝ එකක් දැම්මම notification එකකුත් ගන්න. ඒ වගේම LankaDroid program community private FB group එකට ඔයාලා තාම join වෙලා නැත්නම් ඒකට join වෙන්න. මේ QR code එක scan කරලා ඔයාලට පුළුවන් ඒකට join වෙන්න. ඒ වගේම අපේ වීඩියෝ එකේ description එකේ අපි link එක දාන්නම්. එතෙන්දී ඔයාලට පුළුවන් ඔයාලට එන ඕන ප්‍රශ්නයක් කමෙන්ට් ගෲප් එකේ අහන්න. එතකොට උත්තරේ දන්න අය ඒවට උත්තර දෙයි. ඒ වගේම කවුරු හරි ආව ප්‍රශ්නයකට ඔයාලත් උත්තරේ දන්නවා නම් අනිවාර්යයෙන්ම උත්තරේ දෙන්න. එහෙනම් අපි කට්ටියම අපේ දැනුම බෙදාගෙන මේ ගමන ඉස්සරහට යමු. like operator එක. like operator එක අපිට ඕන වෙන්නේ අපි මොකක් හරි දෙයක් වගේද කියලා බලන්න තමයි like operator එක use කරන්නේ. ඒ කියන්නේ අපි හිතමු මොකක් හරි column එකක තියෙන value එකක් අපි දෙන්න මොකක් හරි අපි හිතමු pattern එකක් කියලා. අපි දෙන pattern එකකට match වෙනවද නැද්ද කියන එක අනුව data ටික filter කරගන්න තමයි like operator එක අපි use කරන්නේ. ඒතර මතක තියාගන්න දැන් මම filter කරනවා කියලා කිව්වනේ. filter කරනවා කිව්ව ගමන් අපේ කට්ටිය දන්නවා filter කරනවා නම් අපිට where එකක් use කරන්න වෙනවනේ. එහෙනම් like operator එකේදී අනිවාර්යෙන් අපි like operator එක use කරන්නේ where එකත් එක්ක. හරි. ඉතින් අපි where එක use කරලා මොකක් හරි value එකක් අපි දැන් මෙන්න මේකට සමාන වෙනවද කියලා එකක් බලන්න අපි දන්නවනේ. උදාහරණයක් විදිහට අපි හිතමු student ID එක මෙන්න මේක වෙන කෙනාව ගන්න කියලා කිව්වොත් අපි where එකේ කෙලින්ම අර සමානයි කියලා දාලා filter කරලා match කරලා ගන්න දන්නවනේ. ඒතර like එකේ තියෙන වෙනස තමයි අපි අන්න එහෙම කෙලින්ම ඒ දෙන වචනයකට match කරනව වෙනුවට අපි කෙලින්ම කියන හරිම වචනේ දෙන්නේ නැතුව අපි pattern එක විතරක් දෙනවා. pattern එකක් දෙනවා. හරිද? ඒ කියන්නේ දැන් මම කිව්ව අර උදාහරණේ මේ ස්ටඩන්ට් අයිඩිය එක ගත්තොත් ස්ටඩන්ට් අයිඩිය එක අපි S.1 කියන එක සම්පූර්ණ එක දුන්නොත් නෙමෙයි වෙන්නේ. ඒකට S.1 නැතුව 0.1 තියෙනවද වගේ කියලා අර සම්පූර්ණ වචනම දෙන්නද පැටර්න් එකක් විතරක් දීලා ඒක තියෙනවද කියලා බලන්න වගේ තමයි like operator එක අපි use කරන්නේ. ඒතර මම දැන් කියවන පැටර්න් එකක් දෙන්න ඕන කියලා. අන්නේ පැටර්න් එක අපි දැන් අර වාචා එකක් දෙනකොට ඒ කියන්නේ මේ stream value එකක් දෙනකොට අපි single quote ඇතුළේනේ කොහොමත් මේ MySQL අපි දුන්නේ සමානද කියලා බලන්න හරි ඕන දෙයකට. එතකොට මේ පැටර්න් එක දෙනකොටත් අනිවාර්යෙන්ම සිංගල් කෝට ඇතුළෙම තමයි අපි ඒක දෙන්න ඕන. හරි අපි සින්ටක්ස් එක බලමුකෝ. සින්ටක්ස් එක ගත්තොත් මේ තියෙන අපි සාමාන්‍යයෙන් data කියන්නේ MySQL වල table එකකින් data එලියට ගන්න select query එක. ඒතර මේක අපි හැමදාම දන්න එක. select කරන්න මොකක් හරි column list එකක් from කියලා දැම්මා. මොකද්ද table එක නේ. මේක අපි දන්නවනේ. ඊට පස්සේ අපි දැන් මෙතෙන්ද කියවනේ අපි මේ data ටික filter කරලා ගන්න කියලා. filter කරන්න නම් අපි දන්නවා where කියලා එනවනේ. හරි. ඒතකොට මේ සාමාන්‍ය දන්න එකට where කියලා ගැහුවා. ඊට පස්සේ අපි පැටර්න් එක බලන්න යන කොලම් එකේ නම. ඒතර මෙන්න මේ කොලම් එක අපි දැන් උදාහරණයක් විදිහට student ID එක S.1 වෙන්න ඕන කියලා බලනවා නම් අපි කියන්නේ student ID කියන කොලම් එක සමාන වෙන්න ඕන මෙන්න මේ වචනයට කියලා දාන්නේ. අන්න ඒ වගේ මෙතෙන්දී අර ඒ විදියම තමයි මොකද්ද කොලම් එක කියලා මෙතෙන්ට දෙනවා. කියන්නේ student ID කියන එක මෙතෙන්ට දුන්නා. අර සමානයි කියන වගේ ඔපරේටර් එකක් තමයි like කියන්නේ. හරිද? ඒතර අපි සමානයි කියලා දානව වෙනකොට දැන් මෙතන like කියලා තමයි ගන්න. මේකත් එතකොට ඔපරේටර් එක. ඒක අපි කියුවා like ඔපරේටර් කියලා. හරිද? තොර ස්ටඩන්ට් අයිඩි එක සමානයි අර මැච් කරන්න ඕන වැල්යුව එක අපි දෙන්න ඕන. අන්න ඒ වගේ වැල්යුව එක වෙනුවට අපි දැන් මෙතන ලයික් එකේ පැටර්න් එකක් බලන හින්දා පැටර්න් එකක් තමයි මෙතෙන්දි දෙන්නේ. අපි පොඩ්ඩක් ඒක එක්සැම්පල් එකේ ඩෙමෝ එකේ ටික බලමු කොහොමද හරියටම වෙන්නේ කියලා. දැනට පොඩි අයිඩියා එකක් ගන්න. සින්ටැක්ස් එක ගත්තොත් සරලව මෙන්න මෙහෙම දෙයක් තමයි වෙන්නේ. සාමාන්‍ය සිලෙක්ට් query එකටම ෆිල්ටර් කරන්න හින්දා where කියලා දැම්මා. සාමාන්‍ය විදියටම කොලම් එකේ where filter එක මැච් කරන විදියමයි සමාන ලකුණ වෙනකොට like කියලා තමයි මෙතෙන්දි එන්නේ. හරි. දැන් අපි පැටර්න් එකක් දෙන්න ඕන කියලා කිව්වේ. මතක තියාගන්න මෙන්න මේ පැටර්න් එක දෙන්නකොට අපි දැන් වචනයක් දෙනවා වගේ නෙවෙයි පැටර්න් එකක් දෙනවා කියන්නේ මේ වගේ පැටර්න් එකක් කියන්නේ මොකක් හරි මෙන්න මේ වගේ අපි හරියටම දෙන්න නැතුව මේ වගේ දෙයක් කියන එක තමයි පැටර්න් එකේ දෙන්නේ. ඒතර අන්න එහෙම දෙනකොට
අප මෙන්න ප්‍රසන්ටේජ් මාර්ක එකත් එක්ක තමයි ඒ පැටන එක දෙන්න. අපි හිතම අපිට මොකක්හරි වචන එක ගැන මකර අපිතම මකර කොළම්ම එක තියෙන එක වචන ටිකක් තියෙන කෙ තන්නක සබ්ෙක්ස් කොළම තන අපි සබ්ෙට් කොළම එකත එක සබ්ෙට් ටිකන තියෙන එතකොට අපි එස්සකුරෙන් පටන්ගන්න ටික විතරක් ගන්න ඕන්න මෙන්න හෙම රික්පමට එකක් කාවතින් තරල්ට තේනද සබ්ෙට් එක සිංහල කියල කෙලිම දෙන්න අපිට සිංහල කියලා කෙමට කෙලිම දෙනව වෙනුවට අපිට කියන එස්සකුරෙන් පටන්ගන්නය විතරත් දෙන්න කිය මෙන මෙහෙම කිව්ව ඔල්ට පේනවා මෙතර අපි වචන එකට කෙලිම මැච් කරනව වෙනුවට අපිට පැටන් එකක් තියෙනවද කියලා තමයි බලන්න වෙන්න නේද තොට ඒ පැටන් එක දැන් මෙතන කියන එස්සකුරේ පටන්ගන්නය කියල අන්න එතකට පැටන එක බලන්නට පැන්න බලන්නට අපි දන්නකම ලයික ඇත්තම දන්නවන ලයික් කියල දාලා මෙතර කියන එස්සකුරෙන් පටන්ගන්න එහෙනම් පටන්ගන්නකුර අපි දන්නවා ඒක දාලා ඊට පස්සේ ඉතිරි ටිකට පැටන එක ඉතිරි ටිකට අපි දාන්න ප්‍රසන්ටේජ් මක් එක තර මේකෙන් කියවෙන්නේ මෙ එස්සකුරෙන් අනිවරෙන් පටන්ගන්නට මෙතනින් පස්සේ මොනවතිබුණත් ප්‍රශ්නයන්නේ කියන අදහස තම ප්‍රසන්ටේජ්ගෙන් හරි ඒ වගේ පොඩ්ඩක් බලමු අපිට ඊට පසික එස්සකුරෙන් ඉවර වෙනය බලන්න ඕන කියලා එස්සකුරෙන් ඉවර වෙන එකක් නම් බලන්න ඕන දැන්වලට පොඩ්ඩක් අයිඩියගත් තියෙන පැටන එක ඉවර වෙන්න එස්සකුරෙන් ඊට කලින් මොනව තිබුණත් කමන්නය කියලා කියන්න අපි දානවා ප්‍රසන්ටේජ් මාර්ක එකන දැන්ගෙන හිතල කියන්න වචනය මැද්ද කොහේ හරි එස්සකුර තියෙනවද කියලා බලන්න කිව්වතින් කොහොඳ පැටන ගෙන්නේ අපි දන්න මැද්ද කොහේහරි එස්සකුර තියෙන්න්න ඔන්න එස්සකුරෙන් පස්සේ මොනෝ තිබුණත් කමක් නෑ කියන අපි එසකුරට පස්සේ ප්‍රසන්ටේජ් දැම්ම සකට කලින් බොනෝ තිබුණත් ප්‍රශ්නය කියලා කියන්න අපි එසකොට කලන ප්‍රසන්ටේජ් දන කියෙන මැද කොහරි මෙ මේක පැට්නක තියෙනද කියල බලන්න ඔන්න දෙපැත්ත ප්‍රසන්ටේජ් දාලා මැදින් අපිට ඕන අකුරුටික දැම්මන හරි සරලයිනේද මතක තියාගන්න මෙන්න ප්‍රසන්ටේජ් ලකුණ මෙන්න මේකෙන් කියන්නේ මෙන්න මේ ප්‍රසන්ටේජ් ලකුණ වෙනුවට මොනොහරි තියෙන්න්නත් පුළුවන් නැතිවෙන්නත් පුළුව පෙතන කෙන එසකුරෙන් මේකෙන් එසකුරෙන් ඉවරවෙච්චා කන්න පුල මෙතන පස මුකුත් නොතිබුණ කියල ප්‍රශ්නකුත් තොර මේ ප්‍රසන්ටේජ් ලකුණ වෙනුවට මොනහරි තිබුණත් අපිට ප්‍රශ්නයන්න මොනහරි නොතිබුණත් අපිට ප්‍රශ්නයන්න ඒ වගේම අකුරු ගණන මෙතනින් පස්සේ එකකුරක් තිබුණත් මුකුත්ම නොතිබුණ දෙකෙන බිඳුවක් වුණත් අකුරු ගාන ඊට වඩා වැඩි ගානක් වුණත් අපිට කිසිම් ප්‍රශ්නයන්නෑ සරලවම් ප්‍රසටේජයෙන් කියන්නේ ඕනම දෙයක් මෙතනින් පස්සේ ඕනම දෙයක් තිබුණත් එක අපිට නැත්තක හන හරි එන සුපරතිපාද අප එක්සම්පල් එක බලම එක්සම්පල් එකෙන් වැඩ හරිටම තේරුම්ගම මෙ තියන්න අපේ පුරුදු ටේබල් ටික මෙතර තියන ස්ටනස් ලගේ එක සබ්ජෙස්වලට ගත්ත මාක්ස් ප්‍රමාණය මෙතර තින ස්ටන්ස් ලගේ ඩීටස් ටික මෙතර තියෙන සබ්ජෙක්ස් වල ඩීටස් ටික තින් දැන් අපිට කිව්වත් මෙන්න මේ සබ්ජෙක්් ටේබල් එක එස්සකුරෙන් පටන්ගන්න සබ්ජෙස් ටික විතර කෙලියට අරන් දෙන්න කියලා එකන්නේ සිංහල සහ සයින්ස් තමයි ඔට්පුට් එක විතර එන්නවා මෙන්න මෙහෙම දෙයක් ගන්න කියලකිවත් අපි කොහොමද කරන්න කියෙන ඩිමෝගත බලමු ඒ වගේම ඒල් කියලා අකුරු දෙකින් ඉවර වෙන ළමයි කවුද කියලා හැවුවත් ඒ ළමයිගේ ස්තර තියෙන වෙතනනේ තොට ඒල් කියල ඉවර වෙන ළමයි කවුද කියලා හැවුවත් ආල්ට පේනවා නිමල් සහ අමල් කියන දෙන්නම ඒල් කියන දෙකෙන් තමයි ඉවර වෙලා තියෙන් තොර මෙන්න මේ දෙන්න එලිට ගන්න වෙනවා අපිට ඩිමකත බලමු කොහොමද කරන්න කියලා ඒ වගේම ඊළඟට අපිට කිව්වොත් නමේ කොත්තන හරිකමන්න MAL කියලා අකුරු තුන තියෙන ළමයි කවුද කියලා ගන්නකවත් නම කොතන කර මුල වෙට පුල අඟවෙන්න පුල මැදවෙන පුල කොහරකවන්න ML කියල තියෙනවා එහෙම කට්ටිය ගත්තොත් කමල්ගෙ තියෙනවා මෙතන නිමල්ගෙ තියෙනවා ආමතර මාලගෙත් MLන තියෙන පෙන හරි මෙන්න මේටික එලියට ගන්න වෙන ඔ බලමු එකත් කොම ඩිමගින් කරන්න කියලා ඒ වගේම එක අනි පැත් එකන්න ML අකුරුත්තුන්න තියෙන කට්ටියන අපි කලින් ගත්තේ ML අකුරුතුන නැති ළමයිටික තොට ML කියල් නෑ සුනිල්ට නෑ ML කියලා සුනිල්ට විතර ඇතරම නැත එක සුනිල්ල ලිට ගන්නන අපි ලයික් එක ML එක යුස් කර අපි හෙම එකක් කියන ගත්තද කොහොමද අනි පැත්ත ගන්න හරි ඒකත පිඩිමකෙන් බලමු හරි ඔන්න මං කමල්ලයින කෝපන් කර දැඟ MySQL කනෙක්ටමු කොහොද MySQL කනෙක්ටන්නේ MySQL කියලා ටයිප් කරලා -u කියල ගහලා යුසනයම් එක දෙනවා ඒවගේ -p කියල ගහලා එන්ට කරන්න -p කියල ගහලා එන්ට කරපුහිද අප පස්සට් එක ඉල්ලන්න ඔන්න පස්සට ගැහවා හරි ඔන්න MySQL කැන්ටලා තින්ද මුලින්ම අපි ඩේටබේස සිලෙක් කරගන්න ඕන ඒකට මට මතක හැති ඩේටබේස් මොනද කියලා තකට අපි ෂෝ ඩේටබේස් කියල ගහලා ඩේටබේස් ටික බලනවා මෙතන තියෙන LankaDroid කියන එක තමයි අපි තැන් යස් කරන්න ඕන කොහොඳ අපේ යස් කරන්න යස් කියල ගැහවා ඩේටබේස් එක නම LankaDroid ඔන්න හරි අපි ඩේටබේස් චේන්ජ් කරලා තියෙන්නේ දැන් මට මතගෙන තින ටේබල්ස් ටික එතර කොහොමද ටේබල්ස් ටික බලාගන්න ෂෝ කරන්න ටේබල්ස් ටික ෂෝ ටේබල්ස් ගෙහට පස අපට ටේබල්ස් තුනත් තියෙනවා
අප එක්ම්පල එක ප්‍රශ්නවලදික ස්ටන් ටේබල් එක සබ්ජෙට් ටේබල් එක ඩේට එලියට ගන්න කියලා පේන ඒදක මොන තියෙන කෙ සලම් බලම ස්ටන් ටේබල් එක තින ඔක්කොම ටක් ගන්න හොද සිලෙක් කරන්න ඔක්කොමටික ඕල් ෆ්‍රම් ස්ටට මෙති ස්ටන් ටේබල් එක තින ඔක්කොම ඩේට ටික ඒවගේ මට සබ්ජෙට් ටේබල් එක ඔක්කොම ඩේට් ගන්න කොහොද කරන්න සිලෙක්් ඕල් ෆ්‍රම් සබ්ජෙක් ඔන්න අපි ඩේට එක ගත්ත මුලින්ම අපිට මොකක්දකිවේ මුලින්ම කිව්වේ සබ්ජෙක්ස් වල එස්සකුරෙන් පටන් ගන්න දේවල් ටික ගන්න කියලනේ හරි මොනෝ කරන්න අපි මොනෝ කරන්න අපි දන්න සබ්ජෙක්්ටේබල්ලෙන් ගන්න කියලා එහනම් අපි බලම සබ්ජෙක්්ටේබල් එක ඔක්කොම ඩේට් ගන්න කොහොඳ කියල බලමු සිලෙක්් ඕල් ෆ්‍රම් කතරේබල ගම සබ්ජෙක්්න හරි ඔය පාටක් ගන්න පුළුවන් සබ්ජෙට් එක ඔක්කොමටේබල් ඔක්කොම ඩේටක් ගන්න දැන් ෆිල්ට කරන්න කිව්වා ෆිල්ට කරන්නක අපි දන්න වයා එකක් කෙනවා එනම් වයා මොකක්ද කන්ඩිෂන් එක එස්සකුරෙන් පටන් ගන්න ටිකනේ හරි චූට්ට අපි බලමුක එස්සකුරෙන් පටන්ගන්න ටිකට යන්න කලින් අපිට කිව්වන පොට මතක්කරගම අපි කොහොමද වෑයකස් කරන කියලා සිංහල කියන සබ්ජෙට් එක එලියට ගන්න කිව්ව කියලා තන සිංහල කියන එක අපි එතුම අයිඩිය බලන්නක සිංහල කියන එක ගන්න කිව්වන අපි කරන්න වයා කියලා දාලා සිංහල ගැනක සබ්ජෙට් කොළම කෙනම සබ්ජෙට් තර කොළම් නම එක දැම්ම සබ්ජෙක්් ඒවල් සබ්ජෙට් සමානයි සිංහල සිංහල් කෝට ඇතුළේ සිංහල කියලා ගහලා එන්ට කරාම ඔන්න අපට සිංහල කියන එක විතරක් එලියට ගත්තන හද එකන සිලෙක්් ඕල් ෆම් ටේබල් එකනම් සබ්ජෙට් වයා කියල ගැහවා මෙන්න මේ කොළම් එක සමානයි සිංහල කොළම එක වැල්ුව එක වෙනම සිංහල කියල වෙච්ච එක විතරක් එලියට ගත්තා හරි දැන් අපිට කිව්ව ඇත්තටම සිංහල කෙනෙක් ගන්න නෙවෙයි මේ සබ්ජෙට් ටේබල් එක එස්සකුරෙන් පටන්ගන්න ඔක්කොමටික් ගන්න කියල එකන සිංහල සයින්සුයි දෙකම එලියට එන්නවන මේ වගේ අපිට මොකක් හරි හරියටම වචනයක් කියන්න නැතුව පැට්න එකක් දුන්නතින් අපි දැන් දන්නවා අපි එන ලයිකෝපරට එක තම යස් කරන්න ඕන ඒක කරන්නත් මුලින්ම අපි ටේබල්ල එක තින් ඩේට් ගෙලියට ගම සිලෙක්් ඕල් ෆ්‍රම් සබ්ජෙක්් දැන් ලයික එක අපි පැටන ෆිල්ට කරන්න ඕන හිද වයා කියල ගැහවා වයා සබ්ජෙක්් කියන එක ලයික් කියලා සිංහකොට ඇතුළ දැ පැට්න එක දෙන්නේ එස්සකුරෙන් පටන්ගන්න එහනම් එස් කියලා ගහලා එතනින් පස්ස අප ඕන දැන් එස්වලින් තම ශෝරකට පටන්ගන එතනින් පස්ස ඕනද අන්න එක කියන්න ඕන දෙයක් කියලා කියන්න ප්‍රසන්ටේජ්ක තමයි අපි දාන්න එනම් එස්වලින් පටන්ගන්න ඊට පස්සේ ඕන දෙයක් කියන ප්‍රසන්ටේජ්ක දම සෙමිකරන දාල බලමු ඔන්න අපිටාව සිංහලයි සයින්සය එකන සකරෙන් පටන් ගන්නවෙන් මෙදෙක විතරයි ඒ දෙක අපිට ගන්න පුළුවන් වුණ හරි එනම් මෙන්න මේ විදිර තමයි අපි මකරකුරකින් පටන්ගන්න දෙයක් පැන්න ගන්නක මේ විදිර තමයි ගන්න ඊළඟට අපිට කිව්වේ ඒල් වලින් ඉවර වෙන ළමයි ටික ගන්න කියලා අප චුට්ටක් බලම ඔක්කොම ළමයිගේ ඩේට ටික සිලෙක්් ඕල් ෆ්‍රම් ස්ටන් කියල හම ස්ටන් ටේබල්ල ගත්තත් ඒල් කිය නකුරු දෙකින් ඉවර වෙන ළමයිගේ ඩේට ටික් ගන්න කියලා තම අපිට කිව එතවට මේ ඩේට සෙට් එක ඒල්ලින් ඉවරෙන්න කමල් විතරයි අමල් කියන අප ඩේටබෙස මාලී කියලා තියෙන එකද මේක එන්න හැ කමල් විතරයින්න අපි කොහොමද කියල බලමුක එක ගන්න හරි කොමරි අපි දන්න ටේබල්ල මකද කියලා ටේබල්ල එක ස්ටඩන්් එහෙනම් සිලෙක් කරන්න ඔක්කොමටික ෆ්‍රම් සිලෙක්ට් ඕල් ෆ්‍රම් ස්ටඩන්් ටේබල් එක නවා සිලෙක්ට් ඕල් ෆ්‍රම් ස්ටඩන්් ෆිල්ල කරන්න හිද වයා මොකක්ද කොළම් එක ස්ටන් නේම එකන ස්ටඩන්් නේම් එක ලයික් මෙන්න මේ වගේ මොකක්ද මොනවගේද මුල්ටික මොනවනත් කවන්නේ නම් මුල්ටික ප්‍රසන්ටේජ් අන්තිමට ඉවර වෙන්න ඕන ඒල් වලින් තකට ප්‍රසන්ටේජ් ඒල් කියලා ස්ටන් නේම එක තියෙන කට විතර කරන්න දෙන්න කියලා අපි කිව්වත් අපිට එනවා කමල්ගේ රෙකෝඩ් එක හරි ඊළඟට අපිට කිව්වේ නමේ කොතනක හරි MAL කියන අකුරුතුන තියෙන කට්ටිය වරන් දෙන්න කියලන ML තියෙන මෙතන කමල්ගේ තියෙනවා මාලගේ ML තියෙනවා නිමලගේ ML තියෙනවා අමාලිගේ ML තියෙන හරි අබ්බලමු එක් කොහොමද කරන්නක සුපුරුදුව සිලෙක්් ඕල් ෆ්‍රම් ටේබල් එක නම ස්ටඩන්ට් වයා ස්ටඩන්ට් නේම් එක ලයික් දැන් මෙතන මුල්ටික අපිට අදාල් නැහැ නම කොතන හරිනි තර මුල්ටික අදාල්නෑ කොහේහරිකමන්න එකන එන මුල්ටිකට ප්‍රසන්ටේජ් එන්න නකුරු තුන එමල් අප පස්සෙත් මොනතුන අපට වශයන්නේ එමල්ලට පස්සේ ප්‍රසටේජ් ජද්දාලා ගැහුවොත්තිං ඔල්ට පේනවා දැන් අපිටාව කමල් මාලා නිමල සහ මාලි තොර මෙතනවලට පේනවාද කමල් කියන එක එමල්ලින් වෙරවෙලා තියෙන දැන් අපි එමල්ලට වස්ස පසටේජක් ගැහවන එමල්ලට වස්ස පසටේජක් ගැහ මෙතනින් කියන්න මෙතනින් පස මොනවත් තිබුණත් කමක් නැහැ නැතිවුණත් ප්‍රශ්යන්න තර කමල්ල ගත්තත් මෙතනින් පස මුකුත් නෑ මේ ප්‍රසන්ටේජ්ක දාපු හිද තමයි කමල්ලාවේ ඒවගේ මාලව ගත්තත් මාලගේ මුල්ලකුරුතුන තමයි එමල් එතනින් පස්සේ පසන්ටේජ් ගැන මුලින් ප්‍රසන්ටේජ් ගැන බිඳ මුකුණ මොනවත් තිබුණත් ප්‍රශ්නකුත් නැහැ නැතුන ප්‍රශ්නයන්න මෙතන මුකුත් නෑ
email තියෙන නිසා මේක ගත්තා මෙතනින් පස්සේ මොනවද තිබුණ ප්‍රශ්නයක් නැහැ කියලා ප්‍රසන්ටේජෙන් කිව්වා. ඒ වගේම තමයි නිමලගේ ගත්තොත් මුල් ටිකේ මොනවද තිබුණ ප්‍රශ්නයක් නැහැ පස්සේ මොනවද තිබුණ ප්‍රශ්නයක් නැහැ මැද email තියෙනවා ඒකත් ආවා අමාලිත් ඒ විදියම තමයි. හරි ඔන්න ඔහම තමයි අපි අකුරු 3ක් මැද තියෙන වචනයක් හොයලා ගන්න. ඊළඟට අපිට කිව්වා වචන කොතනක හරි email නැති කට්ටිය. දැන් අපි තියෙන කට්ටියනේ මේ ගත්තේ. තියෙන කට්ටිය ගත්තොත් කමල් මාලා නිමල අමාලි වෙන මේ හතර දෙනා ආවා. සුනිල් කියන කෙනා email නැති හින්දා එයා ආවේ නැහැ. දැන් අපිට කියන්නේ මෙතන like එකෙන් අපි දන්නවා මොනවා හරි pattern එකක් තියෙන කට්ටිය ගන්න. pattern එකක් නැති කට්ටිය ගන්න කිව්වොත් කරන්න තියෙන සරලයි. අපි මේ like pattern එක ගන්න දන්නවනේ. ඒතකොට pattern එකක් තියෙන කට්ටිය ගන්න විදිහම ගන්නවා. අරගෙන මෙතන like වෙනුවට අපි දානවා not like කියලා ගහලා enter කරනවා. එතකොට අපි like එකේ ආපු කට්ටිය නැතුව අනිත් අයව දෙන්න කියන එක තමයි not එක ඉස්සරහට දැම්මොත් එකෙන් කියවෙන්නේ. ඒතර අපි දැන් දැක්කා සාමාන්‍ය විදිහම තමයි select all from student filter කරන්න ඕනේ where column එකේ නම student name එක not like මෙන්න මේ email කියන එක වචනේ කොහෙවත් කියන්නේ මේ student name එක ඇතුළේ කොහෙවත් email කියන එක නැති කට්ටිය තමයි not like කට්ටිය තමයි අරන් දෙන්න කියලා කිව්වේ. හරි. ඔන්න එහෙනම් අපි අද බැලුවා like operator එක practical example එකත් එක්කම ඊළඟ වීඩියෝ එකේදී අපි බලමු order by clause එක use කරලා අපිට කැමති විදිහට date එකක් sort කරලා එළියට ගන්න කොහොමද කියන එක. හරි සුපුරුදු පරිදි වීඩියෝ එකට කැමති නම් like එකකුත් දාගෙන යන්න. එහෙනම් ජය වේවා.